සියලු දෙනාටම The Ultimate Techpal YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ එක නම් ගොඩක් විශේෂ වීඩියෝ එකක්. මොකද YouTube video creators ලාට මේක ගොඩක් විශේෂ trick එකක් කියලා දෙන ගොඩක් විශේෂ වීඩියෝ එකක්. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද මිනිත්තුවකින් subscribers ලා 1000ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ලබා ගන්න කියලා. ඉතින් තාම ඔයාලා මගේ channel එකේ The Ultimate Techpal YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා notification bell එක on කරලා වීඩියෝ එකට like එකකුත් දාගෙන comment section එකේ ඔයාලා මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකකුත් දාගෙන වීඩියෝ එකට යමු. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දෙනවා කිව්වේ කොහොමද 1000 subscribers or 1000 plus subscribers මිනිත්තුවකින් ඔයාලගේ YouTube channel එකට ලබා ගන්න කියලා. මේක ගොඩක් real සහ legit ක්‍රමයක්. ඉතින් අපි වීඩියෝ එකට යමු. මුලින්ම හරියට ගන්න තියෙනවා ඔයාලගේ YouTube account එකට මේ ආකාරයෙන් යන එක. ඔයාලා YouTube page එකට මෙහෙම ගියාට පස්සේ මේක ගොඩක් simple trick එකක්. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් ඔයාලා මෙහෙම YouTube page එකට load වුණාට පස්සේ මෙන්න මේ කොනේ ඔයාගේ YouTube channel එකේ icon එක පෙන්නනවානේ. මෙන්න මේ icon එක click කරලා your channel කියන එක. ඔයාගේ channel එකට යන්න. ඔයාගේ YouTube channel එකට යන්න. දැන් මෙතන පෙන්නනවා subscribers ගන්න ඔයාලගේ. ඔයාලගේ subscribers ගන්න මෙතන පෙන්නනවනේ. ඉතින් එතනට ගිහිල්ලා ඔයාලගේ subscribers ගන්න අංකය right click කරන්න. එතන යටට ගියාම තියෙනවා highlight කරලා right click කරන්න. එතන යටට ගියාම තියෙනවා මෙතන inspect element කියලා. inspect element ඔබන්න. මේක ගොඩක් විශේෂ ට්‍රික් එකක්. ඉතින් inspect element එබුවට පස්සේ ඔයාලට මේ ආකාරයෙන් ටැබ් එකක් ඕපන් වෙලා මෙතන පෙන්නනවා මෙතන කෝඩ් එක. ඒ කෝඩ් එකේ මෙතන ඔයාලගේ subscribers count එක තියෙනවනේ. ඒ subscribers count එක මෙන්න මේ වගේ click කරලා ඔයාට ඕන ගාන 1000 නෝ මං කියවන 1000 plus කියලා. ඉතින් 1 million වුණත් ඔයාලට පුළුවන්. අපි දාමු 1000 subscribers කියලා. 1000 subscribers දාලා මේක close කියලා මෙතන කතරයක් තියෙනවා. ඒ කතරේ ඔබලා close කරන්න. එතකොට ඔයාලට දැන් පේනවා මේ subscribers ගන්න 1000 දක්වා වැඩි වෙලා කියලා. මේක ගොඩක් legit ක්‍රමයක්. මේක අනිවාර්යෙන් සිද්ධ වෙනවා ඕනම කෙනෙකුට කරලා බලන්න ඕනම lap එකකින් ඕනම software YouTube browser එකකින් මේක අනිවාර්යෙන් වෙනවා. දැන් ඔයාලට මම පෙන්නන්න කොහොමද views ගන්න වෙනස් කරන්නේ. දැන් මම subscribers ගන්න මෙතන වෙනස් කරගත්තා. ඊට පස්සේ views ගන්න කොහොමද වෙනස් කරන්නේ කියලා. මෙතන views මගේ පෙන්නනවා 171ක්. දැන් මම views ගන්න වෙනස් කරන්න නම් මේක highlight කරා views අංකේ highlight කරලා right click කරලා inspect element කියන එක ඔබන්න ඕනි. එතකොට code මෙහෙම open වෙනවා coding මේක. එතන මගේ අංකේ මට ඕන විදිහට වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම මැදට බිංදුව ටිකක් දානවා. අපි ඊට පස්සේ close කරලා බලමු මගේ views ගන්න වැඩි වෙලාද කියලා. මෙන්න බලන්න මගේ views ගන්න වැඩි වෙලා තියෙන හැටි. views ගන්න ගොඩක් ලොකු අංකයකට වැඩි වෙලා තියෙනවා. ඒ වගේම මගේ subscribers ගන්නත් ලොකු අංකයකට වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලුවා නම් ලොකු අත්දැකීමක් ලබා ගන්න ඉතින් කොහොමද ඉක්මනින්ම මිනිත්තුවකට වඩා අඩු කාලෙකින් ඔයාලා ඕනම සංඛ්‍යාවකට ඔයාලගේ subscribers සහ views වැඩි කරගන්න කියලා. ඉතින් අවසාන වශයෙන් මම කියන්න ඕනේ මේ වීඩියෝ load කරාම ආයි reload කරලා refresh කරොත් මේ අංකේ ආපහු ඔයාලගේ නැවත තත්ත්වෙටපත් වෙනවා. ඉතින් මේ ක්‍රම සියල්ලක්ම tricks විතරයි. අපි Google page එකේ trick කරා විතරයි. ඉතින් මේක සදාකාලිකව තියෙන්නේ ඔයාගේ views ගන්න. ඉතින් ඔයාලා පුළුවන් ඕන subscribers ගන්න 1 million විතර වැඩි කරලා ඔයාලගේ යාළුවන්ට screenshot එකක් එහෙම යවලා ඔයාලගේ යාළුවන්ව trick කරන්න. ඉතින් මේක ගොඩක් funny trick method එකක්. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට අද කැමති වෙන්නේ කියලා. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවාට. තාම subscribe කරලා නැත්නම් මගේ channel එක The Ultimate Techpal YouTube channel එක subscribe කරන්න. මේ වගේ tricks ගොඩාරියක් ඉදිරියේදී ඔයාලට බලා ගන්න පුළුවන්.